ආයිබෝන් යාළුවනේ අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අපි කතා කරන්න යන්නේ මෙන්න YX850 කියන හොට් ගන් එක ගැන. ඒකේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දැනගන්න ඕන කාරණයක් පිළිබඳව තමයි අද කතා කරන්න යන්නේ. ඔයගොල්ලෝ මේ හොට් ගන් එක ගෙනල්ලා ආසාවට ගෙනාපු ගමම ප්ලග් එකට ගහලා කෙලින්ම වැඩ පටන් ගන්නවා. ඒ වුණාට ඔයගොල්ලෝ මේකේ ගහලා තියෙන මේ ස්ටිකර් එක ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න නැතුව ඇති. හරි. මේක තියෙන විදිහට ඔයගොල්ලන්ට පේනවා මේ බොක්ස් එකේ යට තියෙන ඇණයක් ගලවන්න කියලා. ඒ කියන්නේ රතු පාටින් තියෙන ඇණයක් ගලවලා ඊට පස්සේ පාවිච්චි කරන්න කියලා තමයි මේ ස්ටිකරේ තියෙන්නේ. හරි. ඔව්. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ රතු පාට ඇණයක්. ඔයගොල්ලෝ හොට් ගන් එක ගෙනාවට පස්සේ මෙන්න මේ නට් එක අනිවාර්යයෙන්ම ගලවන්න. හරි. එහෙනම් අපි මේක ගලවලා වැඩ පටන් ගමු. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕන අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මෙන්න මේ හැන්ඩල් එක ගොඩක් පරිස්සම් කරගන්න. මොකද මේක ඇතුලේ තියෙන පයිරෙක්ස් වීදුර ඩිංගක් එන්නම් බිඳෙනවා. හරි. ඔයගොල්ලන්ට කියන්නේ අනිවාර්යයෙන්ම මේ ස්ටිකරේ තියෙන වාක්‍ය පොඩ්ඩක් කියවලා බලන්න. ඉංග්‍රීසියෙන් තියෙන්නේ. ඔයගොල්ලෝ ගෙනල්ලා වැඩ කරන්න කලින් අනිවාර්යයෙන්ම මෙන්න මේ නට් එක ගලවන්න. එනේ. මේක ගොඩක් වෙලාවට තියෙන්නේ මේක පම්ප් එකේ ආරක්ෂාවට තියෙන. ඒ කියන්නේ ප්‍රවාහනයේදී මේකේ පම්ප් එක එහෙම යන්න ඉඩකඩ තියෙන. ඒ වගේ ඒවෙන් ආරක්ෂා කරන් තමයි මේ එනේ දාලා තියෙන්නේ. හරි. ඒක වෙනම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. මේ රතු පාට ගාලා තියෙන්නේ. හරි. හරි, මං හිතනවා මේක පොඩි වීඩියෝ එකක් වුණත් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වටින්නේ නැති. හරි. ඔයගොල්ලෝ මේ නට් එක ගැලෙව්වේ නැතත් ඇනේ ගැලෙව්වේ නැතත් මේක වැඩ කරන්නේ වුණාට මේකෙන් ඔයගොල්ලොන්ගේ හොට් ගන් එකට හානි වෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම මේක වැඩ කරන්න කලින් මේ ස්ක්‍රූ එක ගලවන්න. හරි. එහෙනම් අදට වීඩියෝ එක මෙතන නවත්තන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.